මෛත්‍රීපාල සිරිසේන මහතා මොන ආකාරයකට හෝ පොදු අපේක්ෂකයා හැටියට ආණ්ඩුව ඇතුලෙන්ම එළියට ඇවිල්ලා මේ ගත්ත නිර්භීත තීරණයක් එක්ක මනුෂ්‍යයන් තුළ නීතිගරුක ශිෂ්ට සම්පන්න සමාජ සංස්කෘතියක් අපේක්ෂා කරන පුරවැසියන් තුළ පිබිදීමක් ඇති වෙලා තියෙනවා. අපිට පෙනෙනවා හුඟක් විද්‍යුත් මාධ්‍ය සමහර ඒවා රජය සතුයි සමහර ඒවා රාජ්‍යයෙන් පිටින්ම සන්නත කරගෙන තියෙනවා. මුද්‍රිත මාධ්‍යවල තත්ත්වයත් ඒකයි. කලාකරුවෝ ලේඛකයෝ සම්බන්ධ තත්ත්වය අරගත්තහම පහුගිය කාලේ දෙආකාරයකට මේ අයව මර්ධනය කරලා තියෙනවා. එකක් තමයි බිය ගැන්වීමෙන් මිනිසුන්ව නිහඬ කරලා තියෙන එක. අදහස් ප්‍රකාශ කිරීමට අවකාශයක් නෑ. නොයෙකුත් ආකාරයෙන් ඒ අයට තර්ජන කරනවා, ඒ අයගේ නිර්මාණ කටයුතු වලට බාධා කරනවා. දෙවෙනි එක තමයි මට හිතෙන්නේ භයානකම ක්‍රමය, ඒ අයට නොයෙකුත් ආකාරයට වරදාන දීලා Taman සමීපයට නතු කර ගැනීම. මේක තමයි ඉතාමත්ම භයානකම දේ. අද අපට පෙනෙනවා මාධ්‍ය ඉවහල් කරගෙන විවිධ පුද්ගලයන්ව නොයෙකුත් ආකාරයට පරිහරණය කරමින් ජන විඥානය විපරීත කිරීමට රජය ප්‍රයත්න දරනවා. ඉතින් මේක යම් ආකාරයකට තේරුම් අරගෙන සියලු දෙනාම Tamanට ශක්ති ප්‍රමාණයෙන් මේ එළඹිලා තියෙන අවස්ථාවෙන් නිසි ඵල නෙළා ගැනීමට කටයුතු කරන්නට ඕනේ. දැන් මම අධ්‍යාපනය හා සම්බන්ධ පුද්ගලයෙක් හැටියට මම දන්න දේ තමයි ඇත්ත වශයෙන්ම නිදහස් අධ්‍යාපනය ආරක්ෂා කරනවයි කියලා කියමින් භෞතික වශයෙන් යම් යම් දේවල් පාසල් වලට ලබා දෙමින් සියුම් ලෙස කරන්නේ නිදහස් අධ්‍යාපන ක්‍රමය සම්පූර්ණයෙන්ම දිය වෙලා යන්නට ඇරලා තියෙන එක. විශ්වවිද්‍යාල සම්පූර්ණයෙන්ම දේශපාලනීකරණය කරලා තියෙන්නේ. එතකොට රටක අධ්‍යාපනය කියන එක හොඳ ගුණාත්මක මට්ටමක නැත්නම් ඒ රටේ කිසිම දියුණුවක් දකින්නට ලැබෙන්නේ නෑ. ඒ රටේ පුරවැසියෝ කාන්තාවන්ට සලකන්නේ කොහොමද? ඒ රටේ වැඩිහිටියෝ දරුවන්ට ආදරය කරන්නේ කොහොමද? ඒ අනුව තමයි රටක දියුණුව මනින්න පුළුවන්. පාරවල් හැදුවට, ගොඩනැගිලි හැදුවට, ලෝකෙ නිෂ්පාදනය කරන සියලු දේවල් පරිභෝජනය කළාට රටක් දියුණු වෙන්නේ නෑ. වඩා යහපත් මානව ධර්මතාවලින් රටක සමාජ සංස්කෘතික ජීවිතය අර්ථ සම්පන්න ලෙස පොහොසත් වෙන්නට ඕනේ. මේ තීරණාත්මක අවස්ථාවේදී අපි සියලු දෙනාම ශක්ති ප්‍රමාණයෙන් කැප වෙන්නට ඕන කියන එකයි මගේ ආකල්පය, අධිෂ්ඨානය.